මේ තියෙන්නේ මං AliExpress එකෙන් ගත්ත සුපිරිම ගැජට් එකක් නෙමෙයි. මේක මං ගත්තේ පිටකොටුවෙනුත් නෙමෙයි, මේක මං ගත්තේ ළඟ තියෙන කඩේකින්. මේ තියෙන්නේ මෙන්ෂන් කියන බ්‍රෑන්ඩ් එකේ තියෙන M360 කියන මවුස් එක. ඉතින් අද මං කතා කරන්නේ මේ මවුස් එක ගැන නෙමෙයි, මං මේ මවුස් එක ගත්ත හේතුව ගැන. ඉතින් මං වීඩියෝ එඩිටිං මේ දේවල් වලට පාවිච්චි කරන මවුස් එක හදිසියෙම වැඩ නැති නිසා තමයි මං කඩෙන් මේ මවුස් එක ගත්තේ. ඉතින් අතට ගත්ත ගමන් මේකේ බොක්ස් එකේ නම් ප්‍රීමියම් ලුක් එකක් තියෙනවා. හැබැයි මේ බොක්ස් එක තරම්වත් මේක ඇතුළේ තියෙන මවුස් එක නම් ක්වොලිටි නෑ. ඉතින් මේකේ ප්‍රයිස් එක ගැනත් අනිවාර්යෙන්ම කියන්න ඕනේ. මේක ප්‍රයිස් එක රුපියල් 950ක් වගේ වුණා. ඉතින් ඇත්තටම මගේ සල්ලිත් අපරාධ කියලා හින්දා මේ 950 තිබ්බනම් මට AliExpress එකෙන් සුපිරි ගැජට් තුනක් විතර ගෙන්න ගන්න පුළුවන් ගොඩක් අඩුවට. ඉතින් අපරාධේ AliExpress එකෙන් මං ගෙන්නුවේ නැත්තෙත් මට තිබ්බ හදිසියේ හින්දා. මේක නම් ගොඩක්ම චාටර්ම බ්‍රෑන්ඩ් එකක්. ඉතින් අනිවාර්යෙන් ඔයත් මේක අරගෙන බලන්න. ඉතින් AliExpress ගැන අලුත්ම දේවල් වගේම ඔන්ලයින් ෂොපින් ගැන අලුත්ම ඔෆර්ස් දැනගන්න ඔයා අනිවාර්යෙන් අපේ SL Smart PC YouTube channel එකට එකතු වෙන්න. චැනල් එකේ ලින්ක් එකත් මං බයෝ එකේ දාලා තියෙනවා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.